ඔයාලා මේක තුල ඉන්නේ ෂෝට්කට් YouTube channel එකත් එක්ක. මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලගේ YouTube channel එකට thumbnail එකක් add කරන්න කියලා. add කරන්න ඉතින් නෙවෙයි thumbnail එක edit කරන්නේ කොහොමද කියලා. අපිට ලේසියෙන්ම phone එකෙන් thumbnail එකක් හදාගන්න පුළුවන් Photoshop ඕනේ නැහැ. ඔයාලට ඒකට ඕනේ වෙන PixArt app එක. මම PixArt app එක download කරන විදිහයි සිංහල font දාන විදිහයි වීඩියෝ එකක් කරලා තියෙන්නේ. ඒ වීඩියෝ එක පහළ description එකේ දාන්නම්. ඔයාලා ඒක අනිවාර්යෙන් බලන්න. මොකද මේකට සිංහල type කරන්න ඕන නිසා සිංහල ඕනි වෙනවා. හරි අපි වැඩට යන්. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ PixArt app එක open කරගන්න. හරි. ඔයාලට ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාලා download කරගත්ත ෆොටෝ එකක් ඒකට add කරගන්න එක. මම download කර ෆොටෝ එක මෙතන තියෙනවා. මම ඒක add කරගන්න. හරි. ඊට පස්සේ මෙතන තියෙන tools වල මෙන්න මෙතන tools ගියාම එතන තියෙන crop කියලා එකක්. ඔයාලට පේනවා ඇති crop tool එක. හරි ඔන්න crop කරා. crop tool එකේ මෙතන අයිනටම යනකොට මේ යට photos එක තියෙනවා sizes එතන YouTube කියලා ඔයාලට පේනවා ඇති. මෙතන අයිනෙම තියෙනවා YouTube එක දුන්නම ගානට adjust වෙලා YouTube thumbnail එකේ size එකට කොටුවක් එනවා. අපි ගානට photo එක අපිට ඕන විදිහට adjust කරගෙන උඩ ටික් එක දෙන්න. හරි හරි ඒක හරි දුන්නාට පස්සේ අපිට මෙහෙම window එකක් එනවා. මම මේකට තව පොඩ්ඩක් ලස්සන කරගන්න ඕන නිසා මම black wallpaper එකක් download කරා. මම ඒක මෙතන add photo වලින් ඔන්න මෙහෙම add කරගත්තා. හරි ඔන්න බලන්න මම දැන් කරන වැඩේ. ඔයාලා කැමති විදිහට මේකෙන් edit කරන්න. මොකද මේ edit එක මගේ හිතේ තියෙන එකක්. ඔයාලට තනිකර black එක edit කරන්න ඕන නම් එහෙමයි. බලන්න මම දැන් edit කරනකොට ඔයාලා කැමති විදිහට edit කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. හරි මං උඩින් දාගත්ත එක කළු පාට එක. හරි හරි මම ඒක ආයෙසරයක් අරගෙන යටින් ලස්සනට adjust කරලා දාගන්නවා. හරි මම මේක හදන්නේ වීඩියෝ ටියුටෝරියල් එකකට නිසා. ඇත්තටම කිව්වොත් YouTube channel එකක් තියෙනවා කොමර්ස් කියන්නේ මේ කොරෝනා කාලේ නිසා අපි රට ලොක්ඩවුන් කරලා තියෙන නිසා ඔන්ලයින් ලෙක්චර්ස් කරන ඒ කියන්නේ කැම්පස් එකේ ඉගෙන ගන්න කෙනෙක්ගේ YouTube channel එකකට thumbnail එකක් තමයි මම මේ හදන්නේ. ඒක පාඩම් සීරියස් එකක් යන නිසා තමයි මම මේක මෙහෙම තියාගන්නේ. මේක ඉස්සරහටත් ඒක නිසා මේක ඉස්සරහට ඕන නිසා මම ටික් එක දාලා මෙතනට ගත්තා. මේක ඉස්සරහටත් ඕනි වෙන්න නිසා මම මේක save එකක් දාලා ඉන්නම්. ටියුටෝරියල් එකක් යන නිසා එකම විදිහට ලස්සනට තියෙන්න ඕන නිසා. හරි උඩ තියෙන ඊතලේ ක්ලික් කරන්න. එතනින් තමයි අපි save කරන්න යන්නේ. අපි ගැලරියට save කරන නිසා මෙතන done දෙන්න. done දුන්න ගමන් auto save වෙනවා මෙතන. ඔයාලට පේනවා save continue කියලා දෙනවා save දෙන්න. හරි ෆොටෝ එක save වුණා. දැන් අපි ආයි save කරපු එක add කරගමු. අපි දැන් add කරගමු save කරගත්ත ෆොටෝ එක මෙතන ඉස්සරහම තියෙනවා. හරි අපි දැන් මේකට බලමු text දාන්නේ කොහොමද කියලා. මේ යට ඔයාලට පේන ඇති පහළ බායකේ text කියලා තියෙනවා. හරි මම දැන් සිංහල type කරන්න යන්නේ. මම PixArt වල සිංහල type කරන විදිය ගැන ඔයාලට වීඩියෝ එකක් කරලා දාලා තියෙනවා. චුට්ටක් බලන්න. මම link එක පහළ description එකේ දාන්න. අනිවාර්යෙන් බලන්න. ඒක නිසා මම මේක කරගෙන යනවා. දැන් මේක තියෙන්නේ ඉංග්‍රීසි වලින්. හරිද? ඒක නිසා මම මෙතන නෝට් ටික් එක දාලා සිංහල ගන්නවා. මම ඔයාලට සිංහල ටයිප් කරන විදිය ඒ කියන්නේ දැන් මේක නම් කියලා දෙන්න යන්නේ නැහැ. ඉක්මනට කරගෙන යනවා වීඩියෝ එක දිග් වෙන්න නිසා. සිංහල ටයිප් කරන විදිය මම PixArt වල වෙනම වීඩියෝ එකක් කරලා දාලා තිනවා. මම ඒ link එක පහලින් දාන්න ඕනේ බලන්න මතක් කරලා. හරි මෙතන ටික් එක දාගන්න. හරි මෙහෙම ඉස්සරහට වැටුණාට පස්සේ ඔයාලට පේන ඇති මෙතන ඊතලයක් තියෙනවා. ඒකෙන් යන්න. ඊට පස්සේ recent වල තියෙනවා සිංහල fonts. සිංහල ෆොන්ට් එක ඇඩ් වුණා. මම දැන් ආයි ටයිප් කරන්න ගන්නවා. මට සිංහල නම් හුරු නෑ පොඩ්ඩක්. ඒක නිසා චුට්ටක් බලන්න යන ටයිප් කරන විදිය. මම මෙහෙම ටයිප් කරගත්ත පළමු පාඩම කියලා ටයිප් කරගත්තා.
මම ටයිප් කරගෙන මම මෙතන උඩින් ටික් එකක් දානවා. ඔයාලා අනිවාර්යෙන් මගේ අනිත් වීඩියෝ එක බලන්න. ඒකේ තියෙනවා කරන විදිහ ඔක්කොම සිංහල ටයිපින්. හරි ඊට පස්සේ මෙහෙම වැටුණා. ඔයාලා මේක ඇඩ්ජස්ට් කරගන්න ලොකුන. මම කලර්ස් වෙනස් කරනවා. මේ හැමදේම මම ඔයාලට කියලා දීලා තියෙන්නේ. බලන්න අනිවාර්යෙන්. හරි. එතන තියාගත්තා තම්මේල් එක හදන ඉතින් පළමු පාඩම. හරි. මම තව ටිකක් උතන ටයිප් කරන ඊට පස්සේ ටයිප් කරලා දානවා. 13 ශ්‍රේණිය 13 ශ්‍රේණිය. හරි. ඒක ටයිප් කරගෙන හමුදාගත්තා. කලර්ස් වෙනස් කරන්න මොකද නැත්තම් මේ දෙකම එක වගේ වුණාම කැත වෙනවා. 13 ශ්‍රේණිය පළමු පාඩම. මේකේ ක්වොලිටි ගැන බයෙන් දෙයක් නැහැ. අනිවාර්යෙන් හොඳ ක්වොලිටි එකට මේක සේව් වෙනවා. හරි. මම තා චුට්ටක් මේකේ වචන ටිකක් දාගන්නවා. ඔයාලට මේ ලස්සන තම්බ්නේල් එකක් ඔයාලට ඕන විදිහට හදාගන්න පුළුවන් ඔයගේ channel එකට. මම මෙහෙම වචන ටිකක් ඇඩ් කරගත්තා. ඔයාලට කැමති විදිහට වචන ඇඩ් කරන්න ලස්සනට හදාගන්න පුළුවන්. මුල් දැනගන්න ඕනේ sizes එක වෙනස් වෙන එක තමයි. හරි මම තව වචනයක් ඇඩ් කරන්නම්කෝ. A level මේ සිංහල දැම්ම නිසා තමයි මම වැටෙන්නේ. ඔක්කොම හරි. මේ channel එක මම හිතන්නේ ඔයාලටත් ගොඩක් වැදගත් වෙනවා. කොමර්ස් කරන කෙනෙක් මෙතන ඉන්නවා නම් ඔයාලගේ නංගි හරි මල්ලි හරි මේ සැරේ කොමර්ස් කරලා අසරණ වෙලා ඉන්න පුළුවන් ක්ලාස් නැතුව. මම මේ channel එකේ link එකක් පහලින් දාන්නම්. ඔයාලට මේ විදිහට colors වෙනස් කරගත හැකි. ලස්සනට කොහමද ඔයාලට edit එක කරන්න පුළුවන්. කියන්නේ කවුරුහරි බැලුවම මෙයා ටග් ගාලා පේන විදිහට A level commerce 13 පාඩම. හරි. මෙහෙම තමයි thumbnail එකක් හදන්නේ PicsArt වලින් ඔයාලගේ ෆෝන් එකේ ලේසියෙන්ම. ඒ වගේම කියන්න ඕනේ මේකේ සිංහල ටයිපින් එක චුට්ටක් අමාරුයි. ඔයාලා අනිවාර්යයෙන් කලින් වීඩියෝ බලන්න. සිංහල ඇඩ් කරගන්න විදිහ මම කියලා දෙනවා. හරි. අද වීඩියෝ එක මෙතන ඉවර කරන්න තමයි බලන්නේ. තව ඔයාලට වීඩියෝ සීරීස් එකක් කරන වර්ඩ් ලෙසන් එක ගැන. ඒක මම දැන් ලෙසන් සීරීස් දෙකක් විතර කරලා තියෙන්නේ මතක විදිහට. මේ හැම ඉරිදම හවස 6 වෙනකොට වර්ඩ් ලෙසන් සීරීස් එක මම අප්ලෝඩ් කරනවා. ඒ වගේම මගේ channel එකත් එක්ක ඇතුළේ ඉන්න අලුත් වැඩ ගැන, ඒ වගේම අලුත් ලෝකෙ සිද්ධ වෙන දේවල් හැම දෙයක් ගැනම තියෙනවා channel එකේ. subscribe කරලා එකතු වෙන්න. ඔයාලා දන්නේ නැති දෙයක් එහෙම නැත්නම් ඔයාලා මේක ගැන සමහර දේවල් ගැන වීඩියෝ හැදෙන්න ඕනේ ඇති. එහෙම දෙයක් තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම මේ වීඩියෝ පුළුවන් වුණොත් හදලා දාන්නම්. ඔයාලා අනිවාර්යෙන් thumbnail එක හදලා දැනගන්න ඕන එක තමයි size එක. මුලින්ම crop කරලා ගන්න. මම පෙන්නන්නම් ආයෙසරයක්. මේක ටික් එකක් දාලා ඔයාලා දැනගන්න ඕන එක තමයි අනිවාර්යෙන් ෆොටෝ එකක් අරගෙන මතක ඇතුව මුලින්ම මේ crop එකට ගිහින් මෙතන YouTube කියන එක දාගන්න. ඒක තමයි දැනගන්න ඕනේ පළවෙනි අංක එක. නැත්තම් YouTube එකට අප්ලෝඩ් කරන්න බෑ. හරි. මෙහෙම හදාගත්ත ඔයාලගේ thumbnail එක ඔයාලා save කරලා වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට දාගන්න තියෙන්නේ. සමහර thumbnail එක තමයි මේක තමයි YouTube කරනකොට වටිනාම දේ. මොකද කෙනෙක්ට පේන ඉස්සෙල්ලා මේක. ඒක ඇහැට ආස විදිහට පේන විදිහට තියෙන්න ඕන ලස්සනට. හරි. ඔයාලත් කරගෙන යන්න වැඩේ. හරි. thank you. like කරලා comment කරලා share කරන්න. මතක ඇතුව bell icon එක click කරන්න. වීඩියෝ දාපු ගමන් බලන්න ඔයාලට.